අයිබෝවන් ලර්න් YouTube channel එකට ඔගොල්ලොන්ගේ සාදරයෙන් පිළිගන්නවා අලුත් වීඩියෝ එකක් එක්ක තමයි අද ආවේ. අපි NFT ගැන කතා කරා. ඉතින් NFT ගැන අපි ගොඩක් වීඩියෝස් කරා මුලින් ඉඳන් NFT කියන්නේ කොහොමද NFT කොහොමද buy කරන්නේ NFT කොහොමද list කරන්නේ NFT කොහොමද generate කරන්නේ NFT කොහොමද collection එකක් generate කරන්නේ ඒ වගේ දේවල් ඔක්කොම කතා කරා. ඒකේ එක part එකක් විතරක් cover කරේ නැහැ. ඒ තමයි generate කරාට පස්සේ smart contract එකකින් මාකට් ප්ලේස් එකට අපි අප්ලෝඩ් කරන විදිය. මොකද ඒ ගැන ස්ටෙප් බයි ස්ටෙප් ෆුල් වීඩියෝ එකක් තියෙනවා හැෂ්ලිප් සයිට් එකේ. ඉතින් ඒකම ආපහු අපි කියන්නේ නැවත කරන්න ඕනේ නැති නිසා. මොකද හැෂ්ලිප්ස් ජෙනරේටර් එක හදපු එක්කෙනා මේක ලස්සනට මුලින් ඉඳන් කියලා දෙන නිසා ඒක නමුතුවෙන් වීඩියෝ එකක් කරේ නෑ. ඒ වගේම ඒකට ඒක බ්ලිස් කරන හැටි එයා අපිට වඩා හොඳට කියලා දෙනවා. ඉතින් ඒක තමයි තව හිතුවක්. ඉතින් ඒ වීඩියෝ එක බලලා නැත්නම් කමෙන්ට් එකක් දාන්න. මම මේ වීඩියෝ එකේ ලින්ක් එක දාන්න. නැත්නම් හැෂ්ලිප් channel එකේ බලා ගන්න පුළුවන්. අදත් ගෙනවා NFT සම්බන්ධ වීඩියෝ එකක්. මොකද NFT ගැන ගොඩක් කට්ටිය ප්‍රශ්න අහලා තිබ්බා. ඉතින් ගොඩක් අහන පළවෙනි ප්‍රශ්නයක් තමයි අයි අපිට ග්‍රැෆික්ස් බෑ. අයි අපිට මේ කෝඩින් නොලෙජ් එක තිබ්බට ග්‍රැෆික් ඩිසයින් කරගන්න බෑ. ඒ වගේම ඉතින් අපිට එතකොට ඒක ෆයිබර් වල සෙල් කරන්නත් බෑ. අපිට කලෙක්ෂන් එකක් හදන්න එහෙම අයිඩියා හේකුත් නෑ. මොකද මම කිව්ව NFTs කියන්නේ දැන් අපි ගොඩක් හිතන්නේ NFT කියන්නේ දැන් තව ප්‍රශ්නයක් ආවේ NFT කියන්නේ වඳුරබද කියලා. ඉතින් මොකද ගොඩක් NFT වල වඳුරෝ ඉන්නවා. ඉතින් ඒ වගේ ප්‍රශ්නත් ආවේ එකම අපි දන්නවා ගොඩක් දැන් ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධ NFT කියන්නේ නිකන් ඉමේජ් එකක් NFT කරපු කතාවක් තමයි දැන් ලංකාවේ ගොඩක් කට්ටියකින් මට තේරලා තින්නේ. මොකද ලංකාවේ ප්‍රොජෙක්ට්ස් එනවා මම දැකලා තියෙනවා. ඔක්කොගෙම බැලුවාම තියෙන්නේ ඩිසයින් එකක් NFT කරලා විතරයි. ඉතින් ඊට අමතරව දෙයක් දකින්නේ නෑ. මම පෞද්ගලිකව හිතනවා NFT කියන්නේ මීට වඩා දෙයක් කරන්න පුළුවන් දෙයක්. නිකන් තියෙන ඉමේජ් එකක් NFT කරන එකක් නෙමෙයි. කලෙක්ෂන් එකක් හදලා ඊට වඩා යුනික් යූස් කේස් එකක් එක්ක දෙයක් කරන්න පුළුවන් දෙයක් ඉස්සරහට පෙරලියක් කරන්න පුළුවන් දෙයක් කියලා. ඉතින් ඒ හන්ද මේ වීඩියෝ එක ගෙනාවේ ඔගලන්ට NFT හදන්න ග්‍රෆික්ස් නොලේජ් එක නැත්තම් ඔයගලන්ට කලෙක්ෂන් එකක් අවුට් කරන්න බැරි නම් එහෙමත් නැත්නම් ඔයාලට මේ ඔයාගේ තියෙන ග්‍රැෆික් නොලෙජ් එක 5 වල වෙන NFT හදන්න ඕන කෙනෙක් වුණත් බැයි නම් NFT වලින් කොහොමද සල්ලි හොයන්නේ කියලා තමයි මේ වීඩියෝ එකෙන් අද කතා කරන්නේ. පටන් ගන්න කලින් කියන්න ඕන අද ඉන්න Sol C එකේ හැමදාම තව ප්‍රශ්නයක් තමයි ඇයි Open C එකම පෙන්වන එක. ඉතින් මේ තියෙන Sol C මේ තමයි Solana blockchain එකේ ප්‍රසිද්ධම NFT platform එක. ඉතින් මේකේ බලා ගන්න පුළුවන් කනෙක්ට් කරන්න පුළුවන් MetaMask කනෙක්ට් කරන්න බෑ. මේකට මොකද Solana wallet එකක් ඕනේ. ඒ හන්ද Phantom තමයි recommend කරන wallet එක. ඉතින් මේකත් Open C වගේම තමයි. හැබැයි Solana blockchain එකේ තියෙන ඉතින් ගොඩක් fees අඩුයි. ඔයගොල්ලන්ට NFTs ගන්න ඕන නම් ඉතින් ඒ ගැනත් මතක් කරන්න ඕන. අපි මේකෙදි කරන්නේ බයිනන් සෙලින්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට තේරෙන සිංහලෙන් කිව්වොත් අපි ඉඩමක් අරන් ඉඩම ආපහු විකුණනවා. එහෙම නැත්නම් වාහනයක් අරගෙන වාහනය විකුණනවා. අපි සාමාන්‍යයෙන් ඉඩමක් හරි වාහනයකට ගත්ත මිලට වඩා අඩුවෙන් විකුණන්නේ නැහැ. බලන්නේ ටිකක් වැඩිපුර විකුණනවට අපිට හැම වෙලේම ගත්ත මිලට වඩා වැඩිපුර විකුණන්න බෑ. උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් ලංකාවේ Toyota වාහනයක් ගත්තොත් අනිවාර්යෙන් ගත්ත මිලට වඩා විකුණන්න පුළුවන්. හැබැයි ඔයා හිතනවා හුන්ඩායි එහෙම නැත්නම් ටාටා වගේ වාහනයක් ගත්තොත් ඔයාලට කවදාකවත් ගත්ත ගානට වඩා විකුණවන්න වෙන්නේ නැහැ ඒ වාහනේ. ඒ මොකද අපි කියනවා ලංකාවේ මානසිකත්වය එහෙම නැත්නම් ප්‍රොජෙක්ට් එකේ කියන්නේ තියෙන අපිට තියෙන විශ්වාසය ඒ වගේ දේවල් නිසා ඒ වගේ තමයි NFT වලටත් හොඳ සොලිඩ් ප්‍රොජෙක්ට් එකක් හොයාගත්තොත් අනිවාර්යෙන් ලාභ තියාගෙන කියන්නේ දෙගුණයක් තුන්ගුණයක් නෙමෙයි 100 ගුණයක් විතර ඔයගොල්ලෝ දැකලා ඇති NFT විකිනනවා මිලියන ගණන් වලට. ඉතින් ඒ හන්දා ඒ මොකද NFT හදන්න ඕනේ නැහැ. තමන් ඒ වගේ හිට් වෙන NFT කලෙක්ෂන් එකක් අල්ලගෙන එක NFT එකක් දෙකක් තියාගත්තා නම් අනිවාර්යෙන් ඒක ෆ්ලිප් කරන්න පුළුවන් වැඩි ගන්නට. ඉතින් මේ ප්‍රොසෙස් එකට කියන්නේ මේක අපි කතා කරන්නේ මේ NFT වල NFT ෆ්ලිපින් කියලා. ඒ කියන්නේ සල්ලි දීලා ගත්ත ආය අනිත් පැත්තට වැඩි ගන්නට වික්කා. ඉතින් මුලින්ම ඔයා හිතා ගන්න ඕන මොකක්ද ගන්න ඕන කියලා. ඉතින් මේ ගැන කතා කරද්දි කියනවනේ NFT කියන්නේ හරිම volatile. volatile කියන්නේ මේ මාකට් එක කිසිම විදිහට ප්‍රෙඩික්ට් කරන්න බෑ. ඉතින් අපිට තාම අනාගතය ගැන කියන්න බෑ. මම පෞද්ගලිකව හිතනවා අනාගතය ඉතා සුබදායකයි කියලා NFT. හැබැයි ඉමේජස් විතරක් නෙමෙයි යූස් කේස් එකක් එක්ක. තව කියන්න ඕන මම ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. ඉතින් මේ තනිකර මගේ මතයක් මේ ඉගෙන ගැනීම සඳහා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඒ නැතුව මේක ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් කියලා හිතාගෙන ගිහිල්ලා NFTs ගන්න එපා. මේකෙදි කතා කරන්න ඕන දෙයක් තමයි NFT ගද්දී Twitter
අපි දැකලා තියෙනවා අනිවාර්යෙන් NFT එක Twitter එක ඇවිල්ලා තියෙනවා. ඒ වගේම TikTok ඔයගොල්ලෝ පාවිච්චි කරනවා දැකලා ඇති වීඩියෝස් එනවා එක එක NFT ගැන මේ ගානට ගත්තා මේ ගානට මං වික්කා මෙන්න ප්‍රොෆිට් කියලා. ඉතින් ඒ මත්ත රැවටෙන්න්න එපා මීට වඩා ප්‍රජෙක්් එකෙන් රිසර්ච් කරන ක්‍රිප්ටෝ ප්‍රජෙක්් එකක් සිලෙක් කරනවගේම තමයි NFT ප්‍රජෙක්් එක සිලෙක් අතිත් ඒ වගේම යන ප්‍රසකත්තින මගේ මේ විඩිය එකක් කවා කරන්න අනිත එක තමයි පෞද්ගලිකව NFT මම බයි කරනවනං මම බයි කරන්නෑ තනි NFT වගේ තින ම අනිවාරයෙන් බයි කරන්න කලෙක්ෂන් එකක් තියෙන NFT එහෙකින් කලෙක්ෂන් එහෙකින් බාගන්න එකට හේදවත්තින මොකද NFT අපත අනිවරෙන් කමිට කන කතාගම් කලෙක්ෂන් එකට තින කමිට වැඩි කමිට එකට තින හයිප එක වැඩි ම කමිටියයි මේ හයිප එක ගැන ඉස්සහට කතා කරන්න විඩියගේ ඉතින් ලංකාව කටේ මංකිව ප්‍රජෙක්් කතා කනද මේගොල කමිටික ගැන හිතන්න මේගොල බන්ඩ රක්ගාල ඉමේජස්ටික හටම හට කල්ලා මේක මින් කල්ලා සෙල් කරන්න තමයි බලන්නේ ඉතින් NFT ගැන ඊට වඩා ලොකු දෙයක් තියෙනවා ඉතින් මේක කමිනිිට එකක් හදාගෙන එහෙම තමයි පිටට නම් ෆොරින් මේ කට්ටිය ප්‍රජෙක්් හොයනකට අනිවාරෙන් බලන දෙයක් තමයි කමිනිටි කියන එකති මේ කමිනිටි හදාගන්න කොහොමද ඒටික මඟ කතා කරන්න අනිතක තමයි පෞද්ගලික මම අරගෙන විකුණනව නම් මම ගන්න යන්න ලොකු ප්‍රචෙට් එකක් එකන්නේ දැන් පිහිම දැන් සොලෝනවලන ම ඉන්න සොල්සියගේ සොලෝන 500ක් සොලෝන 400ක් සොලෝන 200ක් කෙන සොලෝන 10ක් කියනෙත් මට ඇත්තන වැඩි ගානක් ඒවගේ නෙමේ මොකද ඒවා දැන්ට බූම් වෙලා ඉවරයි මර්තයරන දිරිතින් බූම් වෙච්ච ප්‍රජෙක්්ක් අපිකිව NFT මාකට එක තාම අපට ශුවරන ඉතින් සමහට ඔයාට එක විකුණ ගන්න බැරිවේ පුළුවන්ගේ හෙමනැත්තං විකුණ ගන්න බැරිවේ මොක ඒක දැන්ටමත් ආරන්තින සොල්ලන්නක ලොකු ගනත් දීලා ඉතින් අනිත් එක තමයි මේ කතා ගන්න මේ මාකට් වොල්ටල්ටි එකැන මාකට් එක අපට ශුවරනෑ අනිත් එක තමයි අද තින ප්‍රජෙට් එක හෙට ෆේමස් නැතිවන්න පුලන් යම් කිසි හේතුවක් කන්ද මොකද මේ NFT කියනෙද අපට ගොඩාක් අලුත් අනිත් එක තමයි අපි ලෙක්විඩි නෑ කියලගෙන ලෙක්විඩි නෑ කියන්නේ ඔකුල කවන්ස් කල තින නොක දන්න ඇති අපට කැන දෙයක් සල්ලි කරන්න දීන ප්‍රතිශතය NFT ලට මොකදවා අනිවාරෙන් බය කෙනෙක් හවාගන්න නවගේ කැමතිකරට ගන්න ඉති මේක වැඩිගන්ට හැමිලිම ගන්න ඇතිවන්න පුළන් හට අඩුගන්ට දෙන්නවා එකන අපට ඕන ලාවක සල්ලි කරන්න තියන ප්‍රතිශතය අඩු NFT වල ක්‍රිප්ටවාගෙන මේ ක්‍රිප්ටනං හෝලන්ට සෙල්ල ෝඩ එකක් දැම්මුත් ඉට පොඩ්ඩක් හට දැන්ට දින මගටක පොඩ්ඩ හටම හට ඇති හරි සෙල් කරගන්න පුළුවන් නට NFT එක වට හරිම බය කෙනෙක් නැත්තන් ඒවාගේ NFT එක දීගන්න විදිහක් නෑ හරි මේ ගැන තමයි කතා කරන්න ඉතින් ප්‍රජෙක්් එකත් තෝරගන්න අනිවාරෙන්වා බලන්න ඕන කරුණු කිහිපයක් තියෙන ම බලන කරුණු කිහිපයක් තියෙනවා පලවෙනි එක මං කතා කර කමිටි කියෙන ඉතින් කමිට එක මංකව මං වැඩිපුර කතා කරන්න කියලා කමිටි කියන්නේ කට්ටයක් එකතු වෙන්න ඕන මේ ප්‍රජෙක්් එක වට ඉතින් ඒ ප්‍රජෙක්් එක වට එකතු වෙලා ඒගොල්ල මේ ප්‍රජෙක්් එකත් එක් අපි කියන්නේ එකතු වෙලා එන්ගේජ් වෙන්න ඕන කියන්නේ මං ප්‍රජෙක්් එකක් දැම්මොත් ලංකාවේ මට පිරිසක් එකතු වෙනවානම් කියන සාමාන්‍යෙන් ඕගොලෝ අපි කියන්න පක්ෂයක් ගන්නක පක්ෂවට ඉන්න ඕනතරම බයිෝට යු කියලා දැන්ඒ වගේ කට්ටිය එකතු වෙලානේ මේ පක්ෂ දිනවන් ඒ වගේ තමයි කෙමිටික එකතු වෙන්න ඕන අනිත් එක තමයි මේ ප්‍රජෙක්් එකට අනිවාරෙන් වෙබ්සයිට් එකක් තියෙන්න්නවන NFT හොඳ ප්‍රජෙක්්ට හොඳ වෙබ්සයිට් ඇතන මොද ප්‍රජෙක්් එක ග්‍රෆික් ඩිසයින් පැත්තෙන් යනවන අනිවාරෙන් වෙබ්සයිට් එක තිතරම තියෙන්න්න ඕනම් දැක්ක ගමන් මෙන්න ප්‍රජෙක්් එක කිය අපට හිතන්වරම ගොද ගොඩක් ප්‍රොජෙක්ස් වල එකන්නේ ෆේක් ප්‍රජෙක්ස් අපි හවාගන්න එක විදිහත් තමයි වෙබ්සයිට එක කොල්ටින එහමනත්තන් ස්පෙලින් මිස්ටේක්ස් තියන්න පුළුවන් එකනේ මොකද ඔගුල් විකුණන් NFT NFT කෙනට අනිවාරෙන් ආර්ටිකක් තියෙන ආර්ටික එච්චර හොඳට තියෙනන වෙබ්සයිට ඊට ඊට හොඳ වෙන්න ඕන මොකද ඩිසයිනින් පැත් හොඳරම තියෙන ප්‍රසෙක්් එක වෙබ්සයිට් එකක් නිකං ඔයදස් නමසය අනුගනග වෙබ්සයිට් එක තිබ අනිවාරෙන් එතන ප්‍රශ්නයක් තියෙනවා ඊට පස්සේ අනිවාරෙන් ටීම් එක කවුද මේක පිටිපස්ස ඉන්න ටීම් එක මොනවගේ ප්‍රචස්වල් දෙක කලින් දල දින ක්‍රිප් ප්‍රජෙක්් එක ඉටපු කටියද ඒවගේ දේවල් බලන්න ඕන අට පස්සේ අනිවාරෙන් ආර්ට්ව එක එකත් බලන්න ඕන අනිත්තක තමයි අවශ්‍යමදේ මේක තියන යුනික් සැලින් ප්‍රපෝසිෂන එකන USP අපි කියන ඔගොල බිස්නස් පැත්ත දන්නවනම් ඒ කියන්නේ දැන් NFT මංකින විදිට ඉස්සරහට යස්කේස එකක් එක තමයි එන්න ද විශේෂයෙන් අපි ගත්තොත් බෝඩ් ඒ ලබ් NFTs කලෙක්ෂන් එක ඒකේ NFTs තින කට්ටියට VIP පාටිස් වලට යන්න පුළුවන් ඒගොල්ලෙන් ලබ් කමිනිටිකින් ඕගනස් කන ඉති ඒ වගේ ඉස්සරහට මේ වගේ යස් කේස් එකක් එමනත්තං එක කමිනිට එකක් දැන් විශේෂයෙන් අපි ගත්තොත්
අපි හිතමු Star Wars ගැන NFT එක NFT collection එකක් දැම්මොත් Star Wars ඒ community එකේ ඉන්නේ Star Wars fans ලා විතරයි. ඒකේ influencers ලා ඉන්න පුළුවන් ඒගොල්ලොන්ව හම්බෙන්න. ඒ වගේ එතකොට ඒ interest share කරන කට්ටියක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වෙන්න පුළුවන්. මේකේ තියෙන use case unique selling proposition ඒ වගේම නැත්තම් අපි කියමු අලුත් game එකක් නම්. කියන්නේ අපි දන්න හොඳ famous game එකක NFT නගින්න අපි දන්නවා මේ NFT එක game එකත් එක්ක couple වෙලා තියෙන අනිවාර්යෙන්. ඒක හොඳ යස් කේසයක් ගේම එකට සමහට අනාගතිද කියන්න බල මේ ගේම එක වාට මොනොහරි අවශ්‍යන මේ NFTs තියෙන් ඕන ඒවගේම තවගත්තොත් දැඟිස්සරහට මෙටාවර්ස් අප කියන කතා කරද මෙටාවර්ස් ප්‍රජෙක්් එකක් ඒකට NFT වෙන්නත් පුළුවන් ඉතිං මේම තමයි අනිවාර යස්කේස් හොඳ මුදහන්න තමයි දැන් අපි වීඩියක් කල තින ඩීසන් ලන්ඩ් එතකට සෑන් ගැන ඉතින් ඒව ලෑන්ස් කියන්න NFTs තකොට මෙටාවර්සකට සම්බන්ධ නිසා තමයි ඒ ලෑන්සල්ට එච්චර ලොකු වැලිව එකක් ඇවිල් ඇති ඒ වගේ තමයි අනිවාරෙන් දේකට එකතු වෙලාති නොනම් එක තින වැලිව එක වැඩි ඊට පස් අපි කතාගන්නවනම් NFTs ඉතින් මං ඔපන්සි පෙන්වා ඉතේරියම් පොලිගන් ඊට පස්සේ සොල්සී සොලාන ඉටස කාඩානවලට එනම තින තාමිච්චර ලොකුවට ප්‍රසිද්ධනෑ NFT ප්‍රජෙක්් වාගන්න ගැන තමයි දැන් කතා කරන්නේ මේකට පාවිච් කරන්න පුළුවන් මේකට සයිට් එකක් තිනවා rarity.tools කියලා මේ සයිට් එක ගිහා මේ විදිහට තමයි පෙන්වන්නේ. ඉතින් මේකේ ගොඩක් අප්කමින් ප්‍රොජෙක්ට්ස් අපිට බලා ගන්න පුළුවන්. මේක උඩ ටැබ් එකක් තියෙනවා අප්කමින් කියලා. මේක ක්ලික් කරාම අපිට බලා ගන්නවා. ඉතින් මේකේ තිබ්බ පළියට ගිහිල්ලා ඉන්වෙස්ට් කරන්න එපා. මොකද මේක තමයි එක ස්ටෙප් එකක්. මොකද මේකේ ඔයාට ප්‍රොජෙක්ට් එකක් තියෙනවා. ඔයාගේ ප්‍රොජෙක්ට් එකත් ලිස්ට් කරන්න මේකේ සබ්මිෂන් එකක් දාන්න පුළුවන්. ඉතින් මේ සයිට් එකේ වඩාත්ම මම කැමති මොකද නැද්ද මේක අපි දැන් සර්ච් කරොත් මේ ඉස්සරහට එන තියෙන ප්‍රොජෙක්ට්ස් ටික ඔක්කොම ලිස්ට් කරලා තියෙනවා. ඉතින් මේ සබ්මිෂන්ස් තමයි තියෙන්නේ. දැන් මම මේක එක ප්‍රොජෙක්ට් එකක් පෙන්නලා මේකෙන් මං කොහොමද ප්‍රොජෙක්ට් එකක් තෝරගන්නේ කියලා පෙන්වන්නම්. මම ටිකක් පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා පස්සට ලිස්ට් වෙන්න තියෙන ප්‍රොජෙක්ට් එකක් ගන්නවා. හරි. මේ ගැලැක්ටික් ඔක්ටෝබොක්ස් සොලාන ඇඩ්වෙන්චර් කියලා ප්‍රොජෙක්ට් එකක් තියෙනවා. ඒක එතකොට එන්න තියෙන්නේ පෙබරවාරි 28 තමයි පබ්ලික් සේල් එක තියෙන්නේ NFT 10240. ඉතින් මේකේ මේ සයිට් එකේ මේගොල්ලොන්ගේ දීලා තියෙනවා ඩිස්කෝඩ් channel එක Twitter ඒ වගේම වෙබ්සයිට් එක. ඉතින් මුලින්ම කරන්න ඕන මේ තුනම ඕගොල්ලෝ ඕපන් කරගන්න ඕන. ඒ වගේම ඩිස්කෝඩ් කියන්නේ ඩිස්කෝඩ් ගැන දන්නේ නැත්නම් ඩිස්කෝඩ් කියන්නේ නිකන් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක් වගේ තමයි. අපිට මේකේ මැසේජ් කරන්න පුළුවන්. ඒ කියන්නේ කමියුනිටිස් හදාගන්න පුළුවන් මේ ඩිස්කෝඩ් එකෙන්. ඩිස්කෝඩ් එකේ තියෙනවා සර්වර්ස් කියලා. ඉතින් මම මේක පෙන්නන්නම්. මම මුලින්ම යන්නම් මේකේ ඩිස්කෝඩ් එකට මේක පෙන්නන්න. මේක ගෝසා කියලා තමයි ෂර්ට් ටර්ම් එකේ තියෙන්නේ. ඔගොල්ලෝ බලනවා මෙතන ඩිස්කෝඩ් account එකක් නැත්නම් ඔයාලට මුලින් හදාගන්න ඕන account එකක්. ඒක මතක ඇතුව ඒක ලොකු දෙයක් නෑ. email password දාලා හදාගන්න තියෙන්නේ discord.com එකට ගිහිල්ලා. මේ තමයි ගෝසා ප්‍රොජෙක්ට් එක. ඉතින් මේක බැලුවොත් මෙම්බර්ස්ලා ඉන්නවා 11000 ගණක්. ඒ කියන්නේ ඉතා හොඳයි. ඊට පස්සේ බොට්ස්ලාව බෑන් කරලා දිනවා කියලා දෙනවා 4600 ගණක්. තවත් හොඳ නිවුස් එකක්. ඉතින් මින්ට් වෙන්න තියෙන්නේ පෙබරවාරි 26. එතකොට මේකේ white listed කියලා එකක් තියෙනවා. මේ white list කියන්නේ original public sale එකට කලින් අපිට NFTs ගන්න පුළුවන්. ඒකට විවිධ හේතු තියෙනවා white list කරන්න. විශේෂයෙන් gas fees avoid කරන්න, ඒ වගේම initial supporters ලට support. ඉතින් මේක වෙනම වීඩියෝ එකක්. මම මේ ගැන වෙනම කතා කරන්න. දැන්ට මේ white list කියන කතාව අමතක කරන්න. ඉතින් මේ Discord channel එකේ මේ වගේ අපිට දැන් message කරනවා. මේක හැම thread එකක message කරන්න බෑ. මේකේ වෙනම chat එකක් තියෙන්න ඕන අනිවාර්යෙන්. මේ තියෙන chat කියලා. ඉතින් මෙතන chat කරන්න පුළුවන්. බලන්න ඕන මේ කොහොමද කමියුනිටි එක. දැන් කමියුනිටි එක බලුවොත් කට්ටියගේ එන්ගේජ්මන්ට් එක දැන් 11000ක් ඉන්නවනම් අනිවාර්යෙන් මේ chat එක busy වෙන්න ඕනේ. ඉතින් ඇත්තටම chat එක busy. ඒ වගේ තව බලන්න ඕන මේ ගෝසා ටීම් එක අනිවාර්යෙන් මේකේ එන්ගේජ් වෙනවා. දැන් මේ chat එකේ බලන්න පුළුවන් මේගොල්ලෝ ටිකක් එන්ගේජ්මන්ට් එකක් පෙන්වනවා. ඉතින් මේක සමහරට බොට් එකකින් හදලා තියෙන්න පුළුවන්. ඒ වුණාට මේගොල්ලොන්ගේ එන්ගේජ්මන්ට් එක එකක් වටිනවා. ඒ වගේම තව බලන්න පුළුවන් මේගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් එක ගැන බලන්න. ඉතින් මේගොල්ලෝ දාලා තිනවා හොඳ ඩිස්ක්‍රිප්ෂන් එකක් Solana blockchain එකේ NFTs 10240ක්. ඊට පස්සේ ඕගනික්ස් මෙච්චරයි, රොබර්ට්ස් මෙච්චරයි. ඔහොම මේගොල්ලොන්ගේ දාලා තිනවා. ගොඩක් දේවල් දාලා තිනවා. මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තමයි. ඉතින් මේගොල්ලෝ වෙනම FAQ එකකුත් දාලා තිනවා. ඊට පස්සේ white list ගැන අපි කතා කරා. මේ වගේ දේවල් ගොඩාක් බලා ගන්න පුළුවන්. මට මතක විදිහට මේක Solana නේ. ඔව් Solana එකේ තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට මේ official links වලට ගිහිල්ලා බලා ගන්න පුළුවන් මොනවද තියෙන්නේ කියලා. ඒ වගේම pitch deck එකක් තියෙනවා. Twitter link එක දාලා තියෙනවා. website link එක තියෙනවා. link tree එකක් තියෙනවා. key features of Gosa අන්න මේක ඉතා වැදගත් වෙනවා. මේක අනිවාර්යෙන් ගිහලා බලන්න. Google Drive link එකක් තියෙන්නේ. මම කිව්වා මේක අනිවාර්යෙන් ඉස්සරහට NFT projects වල
යුනික් ෆීචස් තියනවන ඒක තින ඩිමාන්ඩ අනිවාරෙන් වැඩිවෙන්න පුළුවන් කියලා ඉතින් මේක එක දෙයක් ඉති ම ෆීච ඕපන් කරන්න ඉතින් හැම්බලම් ප්‍රජෙට් එක බන්න මේ වගේ කිෆිකී ෆීචස් මොනහරි තියනවද කියල නිකං ඉමේජ් එකක් විතරක් නෙමේ වෙන තරමට ඉතින් මේ විදිර තමයි ඩිස්කෝඩ් එක බන්න මේ කොටත් දෙව බාලව චට් කරන්න පුළුවන් ඉතින් මහිතන මේක ඔග ඩිස්කෝඩ් කියන දේ තේරෙන් ඇති කියලා ඉතින් අපි ටුට එක දිහ බැලුවොත් ටුට එක බැලුවොත් 13,000ක් ෆලවස් ලයින්න ඉතා හොඳයි ටුට එකෙත් සාමාන්‍යෙන් බලන්න දෙයක් තමයි කොහොම එන්ගේජ්මන් කියලා එකන රේටවිට් තිස්තම ඇතින් 13,000 ෆලවර්ස්වලට රේටවිට් තිස්තමයක් කියන ටිකක් මට්ටම් මදී වගේ එවුනට ඔගලන්ට බලන්න පුළුවන් ෆැන්ටම් වලට් එක ගැන මේගොල්ලෝ ෂයා කරලා තින ඒ වගේ මේගොල්ලොන්ගේ එන්ගේස්මන් කියල බාන්න ඔගොල්ල මේ ත්‍රේට් සස්සට කියල්ලා එක රිප්ලයි කරන්න කවුද ලයික්ස් කියද ටවිටස් කියද තින් 13,000ට ලයික්ස් 61ක් වගේ ගැනනම් මගේ විදිහට මදී වගේ ඉතින් මේ විදිහට තමයි මම ප්‍රජෙක්්ටකෙන මොකද මගේ සල්ලි අනිවාරෙන් තමන් රිසර්ච් එකක් කරන්න තින් බලන්න පුලා මේ වගේ මොකද මේක ටිට එකට ෆලවර්ස්ල වැඩි වුණාට මේක වෙන්න පුළුවන් මේ බොට්ස්ලා දාලා ෆලවස්ලා ගන්නත් පුළුවන් ඉතින් ඒ හන්ද බලන්නන ඉතින් දැම් පෙබරවර 27 මන් තව කරන්න මේ චුට්ටක් වෙලා දැන්තම් පහලවන තව පෙබරවර 20 වගේ ඇවිල්ල බලන්න මෙතන ෆලවස්ලා කියද මේ ඉන්ගේජ්මන්ට් කොහොම අලුත් පෝස්ටල්ට ඒ වගේ ඩිස්කෝඩ් එක ගිල්ල බල්ලා ඒ විදිහට බාන්න පුල ති ඩිස්කෝඩ් එක චට් එක ඔගලන්ට ෆවන්ඩර්ස් ලත් එක පීම් බෙසත එක චට් කරන්නත් පුළුවන් ඒ විදිහට අවශ්‍ය තොරතුරු ගන්නත් පුළුවන් ඒ වගේම සයිට් එක වැලුවත් ඉතින් සයිට් එක ඇත්තටම හොඳයි ඩිසයින් එකත් හොඳයි මම කිව ඊළඟට මම බලන්න දෙයක් තමයි අනිවාරෙන් මේකේ රෝඩ් මැප් එකක් දාතු ඉදි වඩා හොඳයි කෙනෙකුල් මොනවද කරන්න බලාපොරොත්තු වෙන්න කියලා ති මේක ඉතාම හොඳයි ඊට පස්ස මේක මංකිව අනිවාරයමන් ටීම් එකත් බලනවා කියලා ඉතින් ටීම් එකට මේගොල්ලෝ දාලා තියෙන නිකං ඒගොල්ලොන්ගේ NFT සලින්ම තමයි දාලා දෙන ඉතින් මම ඇත්තට මේ ප්‍රජෙක්් මේ විදිහට කැමති නෑ මම ඇත්තරම කැමතිනවා ඇත්ත මුණු තිබ්බනම් මොකද ඇත්ත මුණු සහ ඒගොල්ලොන්ගේ ලින්ක්ඩින් ලින්ක්ස් තිබන මෙතන මොක එතකට මට ඇතරම් බාන්න පුලා මේ ප්‍රජෙක්් එක ගොල්ල කොහොමද ඉන්නවලද සමට හැබ මෙතන දාලා නොතිබට මේගොලගේ ඩිස්කෝඩ් එක ඇතුලේ දාලා තියෙන්න්න පුළුවන් මෙම්බර්ස් ලගන ඉතින් ම ඒකට දැ වැඩි හොයන්න යකුල දන්න මොනවද බලන්න ඕන කියලා ඉතින් ඒ විදිහට තමයි අනිවාරෙන් ඉතින් මේක මට එක ඩවන් සයිඩ් එකක් ගොද මට ඇත්තරම කවද ගොල්ලො කියල බලාගන්න අවශ්‍යතාවයක් තියෙනවා ති සමාටිත ගොල්ලො මේ අලු ට්‍රෙන්ඩ් එක හන්ද මේ විදිර දැම්මත් දන්න වුණට මේක අනිවාරෙන් මට වැදගත් පොයින්් එකක් ඉතින් අලුත් ප්‍රජෙක්්ටක් ගති බලාපොරොත්ති නොන දැම් මේක ගණන් තාම අපකමින එක කියදා තින 1.6 සොල්ල කැන ටිකක් මිල ටිකක් වැඩි අද අලුත් ප්‍රජෙක්ටයක් ගත්ති මම් බලන්නේ ගණන් මිල අඩු හැබැයි ෆීචර්ස් වැඩි අනවාරෙන් බූම් වෙන්න චාන්සක තියෙන යුනික් සෙලිම් ප්‍රපසිෂන් එකක් එක්ක තියෙන ඒවා තමයි බලන්නේ ඉතින් කලයි මං කියපු ඔක්කොම රීපැප් කරොත් ටට එන්ගේස්මන් අනිවාරයි එපස්සේ ඩිස්කෝඩ් එන්ගේස්මන් ටීම් මෙම්බර්ස් ල කමිට කරන අනිවාරයි පස් වෙබ්සයිට් එක සොලිඩ් ඩිසයින් එකක්ද ස්පෙලිනරස් මොනහර තිනවද රෝඩ් මැප් දාන්ට ඒවත් කලියර්ද ටීම් එක ොඩ ටීම් මෙම්බර්ස් ලගේ තොරතුරු කොහොමද කියන්නේ ලින්ක් ඉන්න තොරතුරු අවශ්‍ය එක්කම තියෙනවද ඉතින් මේ වගේ දේවල් තමයි NFT ෆලිප් කරද අනිවාරෙන් NFT කරමිකුණන්න ඉන්නවන බලන්න ඕන ති මහිතන මේ විඩිය ගොල දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මොනහට ප්‍රශ්න න කමෙන්සේෂන එක දාන්න මේ NFTල මංක වයිට ලිස් කියල කතවත්වන කළ ඒක මේ විඩියකින් මං කව කරන්න මක විඩිය තව දික්වෙන හන්ද එකට මඟලුත් විඩිය එකක් ගෙන ලඟදීම එහෙනම් සියලු දෙනාට සුබ දවසක් තවත් විඩියකින් අපි හම්බ වෙමු